සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අපි අපේ කලින් පාඩමේ verbs ගැන කතා කළා. ඉතින් අපි අද කතා කරමු adverbs. එහෙමත් නැත්නම් ක්‍රියා විශේෂණ පද ගැන. Now let's see what is an adverb. ක්‍රියා විශේෂණ පද කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවක් හෝ නාම විශේෂණ පදයක් හෝ තවත් ක්‍රියා විශේෂණ පදයක් විස්තර කිරීමට යොදා ගන්නා පදවලට. එමගින් කොහොමද, කොපමණ වාරයක්ද, කවදාද, කොහෙද යන ප්‍රශ්නවලට පිළිතුරු සපයනවා. බලන්න උදාහරණය දිහා. He speaks loudly. ඔහු හයියෙන් කතා කරනවා. මෙහි speak කියන ක්‍රියාපදය loudly කියන ක්‍රියා විශේෂණ පදය භාවිතයෙන් කොහොමද යන ප්‍රශ්නයට පිළිතුරක් ලෙසට තවදුරටත් විස්තර කරලා තියෙනවා. Adverbs තවදුරටත් පහත ආකාරයෙන් කොටස් කිහිපයකට බෙදා දක්වන්න පුළුවන්. අපි ඉදිරියේදී ඒ එක් ආකාරයක් ගැන වෙන වෙනම කතා කරමු. Adverbs of Manner. Adverbs of Manner මගින් යම් ක්‍රියාවක් සිදුවන ආකාරය ප්‍රකාශ කරනු ලබනවා. එමගින් කෙසේද යන ප්‍රශ්නයට පිළිතුරු සපයනවා. Example. How is she typing? ඇය ටයිප් කරන්නේ කෙසේද? She is typing carefully. ඇය ටයිප් කරමින් ඉන්නේ සැලකිල්ලෙන්. මෙහි ටයිප් කියන ක්‍රියාපදය carefully කියන adverb එක යොදා ගනිමින් කෙසේද යන ලෙසට විස්තර කරලා තියෙනවා. Adverbs of Manner සඳහා උදාහරණ වචන තමයි boldly, bravely, quickly, slowly, easily, badly, fast, well, hard කියන පද. Adverbs of Time. යම් ක්‍රියාවක කාලයක් හැඟවීම මේ මගින් සිදුවනවා. එමගින් කවදාද යන ප්‍රශ්නයට පිළිතුරු සැපයනවා. බලමු උදාහරණය දිහා. When did you buy this car? ඔයා කාරය මිලදී ගත්තේ කවදාද? I bought it a week ago. මම ඒ මිලදී ගත්තේ සතියකට කලින්. මෙහි මිලදී ගත්තේ කවදාද යන ප්‍රශ්නයට a week ago යනුවෙන් පිළිතුරු සපයමින් මිලදී ගැනීම ගැන තවදුරටත් විස්තර කරනු ලබනවා. Adverbs of Time සඳහා උදාහරණ පද විදියට අපට ago, since, back, before, early, soon, already, yet, still වැනි පද යොදා ගන්න පුළුවන්. Adverbs of Place. යම් ක්‍රියාවක ස්ථානය හැඟවීමට මෙම වර්ගය යොදා ගනු ලබනවා. එමගින් කොහෙද යන ප්‍රශ්නයට පිළිතුරු සපයනු ලබනවා. උදාහරණ. Where is your watch? It is here. ඔයාගේ ඔරලෝසුව කොහෙද? ඒක මෙතන තියෙනවා. Adverb of Place සඳහා උදාහරණ වචන විදියට here, there, near, by, up, down යන වචන යොදා ගන්න පුළුවන්. Adverbs of Frequency. යම් ක්‍රියාවක් සිදුවන වාර ගණන එමගින් දැක්වෙනවා. එමගින් කොපමණ වාරයක් යන්නට පිළිතුරු සැපයනවා. උදාහරණ. She has always helped me. ඇය හැම නිතරම මට උදව් කළා. Adverbs of Frequency සඳහා උදාහරණ වචන විදියට always, ever, never, often, seldom, every day කියන පද අපට යොදා ගන්න පුළුවන්. Adverbs of Duration. යම් ක්‍රියාවක කාලවකවානුව දක්වනු ලබන්නේ Adverbs of Duration මගින්. එමගින් කොපමණ කාලයක්ද යන්නට පිළිතුරු සැපයනවා. Example. He is working there permanently. ඔහු එතන වැඩ කරමින් ඉන්නේ ස්ථිරවම. Adverb of Duration සඳහා උදාහරණ වචන විදියට since, from, till, next, for, last, still කියන වචන යොදා ගන්න පුළුවන්. Adverbs of Degree. යම් ක්‍රියාවක තීව්‍රතාවය එමගින් දැක්වෙනවා. එමගින් කොපමණකටද, කොතරම් දුරකටද යන්නට පිළිතුරු සැපයනවා. Example. He is too ill to go to work. ඔහු ගොඩක් අසනීපයි වැඩට යන්නට. Adverb of Degree සඳහා උදාහරණ වචන විදියට මේ වචන දක්වන්න පුළුවන්. Almost, very, very much,
too, enough, so much, just, of course යන වචන මෙම ගණයට අයත් වෙනවා. Position of adverb. Adverb එකක් භාවිතා කරන ස්ථානය ගැන කතා කිරීමේදී යම් adverb එකකට වාක්‍යයක මුල මැද අග යන ස්ථාන තුනේ ඕනෑම ස්ථානයක රැඳී සිටින්නට පුළුවන්. පහත සටහනින් ඔයාලට ඒ ගැන යම් අවබෝධයක් ලබා ගන්නට පුළුවන්. ඉතින් අපි අද adverbs ගැන කතා කළා. මම හිතනවා මේ පාඩම ඔයාලගේ දැනුමට යමක් එකතු කරගන්නට උපකාරී වුණා කියලා. එහෙනම් අදට සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.